අනුරාධපුරේ ඇවිල්ලා නවතින්න බජට් තැනක් හොයනවා නම් මෙන්න ඔයාලට ගැලපෙනම තැන. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඒ වගේම මතක් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ තවත් වීඩියෝ ඔයාලට බලා ගන්න පුළුවන්. අනුරාධපුරේ එන අය අපෙන් ගොඩාක්ම අහන තැනක් තමයි බජට් ලොකේෂන් එකක් හොයලා දෙන්න කියලා. මේ තියෙන්නේ ඔයාලගේ බජට් එකට ගැලපෙනම තැනක්. මෙතන කාමර හතරක් තියෙනවා. ඒ කාමර හතරෙන් දෙකක් AC, දෙකක් නන් AC. ඒ වගේම ඇටැච් බාත්රූම් තියෙනවා මේ කාමර හතරටම. සුව පහසුවෙන් නැවතිලා ඉන්න පුළුවන් තැනක්. අපිට කෝල් එකක් දාන්න මේකේ වැඩි විස්තර දැනගන්න. මේ ස්ථානය පිහිටලා තියෙන්නේ ගුවන් තොටුපළ පාරේ. එතකොට මෙතන ඉඳන් අනුරාධපුරේ නව නගරයට කිලෝමීටර 3කුත්, පරණ නගරයට කිලෝමීටර 4කුත්, පූජා භූමියට කිලෝමීටර 5ක පමණ දුරක් තියෙනවා. පොඩි පැන්ට්‍රියක් තියෙන ඔයාලට ඕනනම් කිරි ආහාර එහෙම හදාගන්න පුළුවන්. ඒ වගේම උයන්න වගේ කිචන් එක යූස් කරනවා නම් අපි පොඩි ගාණක් අය කරනවා ගෑස් වලට. උඩ තට්ටුවක තමා මේ ලොකේෂන් එක තියෙන්නේ. ඒ වගේම ඔයාලට නිදහසේ ඉන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නෑ. මේකේ වැඩි විස්තර දැනගන්න අපේ මේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. එහෙනම් අපි ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු. මතක් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.